ජලය කියන්නේ අප කාටත් තියෙන වටිනාම සම්පතක්. අපි කාටත් ජලය නොමැතිව ජීවත් වෙන්න බැහැ. පෘථිවියේ පවතින ජලයෙන් 97%ක්ම පවතින්නේ ලුණු මිශ්‍ර ජලයයි. හිම වශයෙන් 2%ක් පවතී. 1%ක් ජලය තමයි අපට ප්‍රයෝජනයට ගන්න ලැබෙන්නේ. ඉන් පවතින ජලයත් අපවිත්‍ර වීම හේතුවෙන් අපට ඉතා සීමිත ප්‍රමාණයක් තමා ප්‍රයෝජනයට ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. අපි දැන් බලමු ජලයෙන් තියෙන ප්‍රයෝජන මොනවද කියලා. පානය කිරීමට, පිරිසිදු වීමට, රෙදි සේදීමට, ආහාර පිසීමට, ගිනි නිවීමට. ජල විදුලිය ලබා ගැනීමට, වාහන සේදීමට, ධීවර කර්මාන්තයට, සතුන් නෑවීමට, ප්‍රවාහනය සඳහා. වගා කටයුතු සඳහා, නිවස පිරිසිදු කිරීම සඳහා, වැසිකිළි භාවිතය, මල් වගාව, ගොවිතැනට. ජල ක්‍රීඩා කිරීමට, භාණ්ඩ ප්‍රවාහනයට, නෑමට, ඇඟ සේදීමට, සතුන්ට බීම සඳහා, කෘෂිකර්මාන්තයට. මේ වගේ ප්‍රයෝජන ගොඩක් අපට ජලයෙන් ලබා ගන්න පුළුවන්. සුබ දවසක්. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.